අපිට බදුල්ල සතොස ඕපනින් එකේදී හම්බ වුණා අපිට ලස්සන නංගි කෙනෙක්. දුවක්ද දන්නේ? දුවක් නේ. දුවක් හම්බුණා. අපි එයාගේ නම අහමු. ඔයාගේ නම මොකද්ද? මගේ නම අභිමානි. අභිමානි. ඔයාගේ ගෙවල් කොහෙද? මම බදුල්ලේ. බදුල්ලෙමයි. අභිමානි හම්බුණා අපිට බදුල්ලේ සතොස අද ඕපනින් එකේදී. අපි එයාට අද කිඹුලා දෙනවා. බලමු කිඹුලා එයාගේ අත හපයිද නැද්ද කියලා. අභිමානි ඔයාට අවස්ථා දෙකක් දෙනවා මේ කිඹුලාගේ දත් දෙකක් ඔබන්න. එක දතක් හරි ඔබද්දි කිඹුලා කට වැහුවොත් ඔයාට අපිට අර බෑග් එකේ තියෙන ඕනම තෑග්ගක් සිලෙක්ට් කරන්න පුළුවන්. හරිද? හැබැයි සහභාගී වුණාට අපි තෑග්ගක් දෙනවා, හැපුවේ නැත්තම් පොඩි තෑග්ගක්. හරිද? ඔන්න අවස්ථා දෙක. එකක් කියන්න අමතක වුණා. අත තුවාල වෙනවා. වගකීම අපි ගන්නෙ. කමක් නැද්ද? කමක් නෑ. ආ. හැපුවේ නෑ. හැප්පුණා නේ. කෙල්ලගේ අත හැපුවා. කෙල්ල මාර ලකි. අපි කෙල්ලට අපේ බෑග් එකෙන් තෑග්ගක් දෙනවා. මොකද උනේ අතට? තුවාල වුණාද? නෑ නෑ. නෑනේ. හරි. ඔයාලට මේකෙන් ඕනම තෑග්ගක් සිලෙක්ට් කරන්න පුළුවන්. මට මොනවද තියෙන්නේ? බෝම්බ තියෙනවා. මේක. මේකද? ඔව්. හරි. එයා සිලෙක්ට් කරා හෙයාර් ඩ්‍රයර් එකක්. සතුටුද? හරි. එහෙනම් Thank you. මේකට මොකද්ද කියන්න තියෙන්නේ? හරි, එයාට සතුට වැඩි. එයාට මුකුත් කියා ගන්න බෑ. ඒක හින්දා ඔයාලත් අපිව දැක්කොත් එන්න කිඹුලා ගේම් එක කරන්න. ඒකලා තෑගි දිනා ගන්න. ස්පෙෂල් එපිසෝඩ් එක ලංකා සතොස බදුල්ල එක්ස්ක්ලූසිව් ඕපනින් එකේ.